ජපන් යන එක තවදුරටත් කාටවත් සිහිනයක් නොවේ. සිහිනයක් පමණක්ම නොවේ. ඉතින් ඔයාලට පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔබගේ ජපන් රැකියා සිහිනය, ඒ වගේම ඔබට බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔබගේ ඉදිරි අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක කරගන්න ඔබට දැන් පුළුවන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අපි GSDC ආයතනය, එහෙම නැත්නම් Global Skills Development Campus. ඉතින් ඔබට පුළුවන් ඔබගේ රැකියා සිහිනයක් හරි, එහෙම නැත්නම් ඔබට අධ්‍යාපන කටයුතු වලට හරි යන්න බලාපොරොත්තුවක් තියෙනවා නම් ඔබට පුළුවන් GSDC අපිත් එක්ක ඉදිරියේදී අත්වැල් බැඳ ගන්න. ඔව්. අද සහ හෙට කියන දවල් දෙදින පුරා BMICH පරිශ්‍රයේ අපි ඉන්නවා. හවස 5 වෙනකන් ඔයාලන්ට අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. ජපාන් වෘත්තිකයෙක් විදිහට. අපි ඒ කියන්නේ ලංකාවෙන්ම කොහොමද අපේ ඇකඩමික් ක්වොලිෆිකේෂන්ස් හදාගෙන අපි ජොබ් වීසා එකකට ඇප්ලයි කරන්නේ කොහොමද? එහෙම නැත්නම් ස්ටුඩන්ට් කෙනෙක් විදිහට අපි ස්ටුඩන්ට් වීසා එකකට ඇප්ලයි කරන්නේ කොහොමද? සහ ඒ ණය පහසුකමකට යනවා නම් ඒ දේවල් හැමදේම අපි හරහාම කරන්න පුළුවන්. ඔබට දැන් හැකියාවක් තියෙනවා අඩු වියදමක් යටතේ අඩු මුදලකින් ඔබටත් පුළුවන් ජපානයේ ඔබට රැකියා සිහිනයක් තියෙනවා නම් එහෙම නැත්නම් අධ්‍යාපන කටයුතු වලට වුණත් දැන් ජපානයට යන්න. ඔබ ගොඩක් වෙලාවට මේ වෙනකොටත් දන්නවා ඇති ජපානයෙන් ලංකාවට මීට වසර කිහිපයකට ඉහතදී SSW එහෙමත් නැත්නම් Specified Skill Worker Program කියලා වීසා කාණ්ඩයක් හඳුන්වා දුන්නා. ඒ වගේම මේ වෙනකොට බහුතරයක් දෙනා දන්න ස්ටුඩන්ට් වීසා යටතේත් අපිට ජපානයේ රැකියා අධ්‍යාපන කටයුතු වලට යන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් ඔබටත් එහෙම බලාපොරොත්තුවක් තියෙනවා නම් Global Skills Development Campus අපිත් එක්ක සම්බන්ධ වෙලා ඔබගේ ඒ ඉදිරි බලාපොරොත්තු ඔබගේ ඉදිරි ඉලක්ක අපිත් එක්ක එකතු වෙලා ඔබට සපුරා ගන්න දැන් අවස්ථාව තියෙනවා. ඉතින් මැයි මස 3 4 මේ දෙදින පුරාම BMICH දී පැවැත්වෙන එරිව් එක්ස්පෝ වැඩසටහනට ඔබටත් සම්බන්ධ වෙලා වැඩිදුර විස්තර අපිත් එක්ක කතා කරගන්න පුළුවන්. ඔව්, ඒ වගේම වෘත්තීය මාර්ග කැටගරි කිහිපයකට, ඒ කියන්නේ එකම කැටගරි එකට සීමා වෙන්නේ නැතුව තමන්ගේ තියෙන දක්ෂතාවය, අපේ කරියර් එක අපි බලාපොරොත්තු වෙන්නේ කොහොමද, අපිට කරියර් එක අපි හදාගන්න ඕනේ කියන එක ඇත්ත අපිත් එක්ක සම්බන්ධ වෙලා වැඩි විස්තර ඔබ නොදත් දේ දන්න දේවල් එක්ක ගොඩක් විස්තර අපිත් එක්ක දැනගන්න වගේම, ඒ සපෝට් එක හැමදේම අපිත් එක්ක ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන් අද දවසේදී. අද සහ හෙට කියන දවස් දෙක පුරාම කැටගරිස් කිහිපයක් අපි ළඟ තියෙනවා. ජොබ් වීසා එකට දරුවෙක් ඇප්ලයි කරනවා නම්, ස්ටුඩන්ට් වීසා එකට අපි ඇප්ලයි කරනවා නම් එන්න අද සහ හෙට කියන දවස් දෙකේම අපි මේ පරිශ්‍රයේ ඉන්න BMICH පරිශ්‍රයේ සම්බන්ධ වෙන්න. ජපානයේ රැකියාවකට යන්න කැමති ඔබට ආහාර සේවා අංශයෙන්, නවාතැන් පහසුකම් සේවා කර්මාන්ත අංශයෙන්, හෙද සත්කාර සේවාවෙන් සහ මෙවැනි විවිධ ක්ෂේත්‍රවලින්, මෙවැනි රැකියා ක්ෂේත්‍රවලින් ඔබටත් පුළුවන් දැන් Global Skills Development Campus ආයතනයත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් ඔබටත් ජපාන් රැකියා සිහිනයක් හෝ ඉදිරි අධ්‍යාපන කටයුතු ජපානයත් එක්ක ඔබටත් හදාරන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් එන්න මේ දෙදින පුරාම අපි ඉන්නවා BMICH එකේ. ඉතින් එන්න අපිත් එක්ක සම්බන්ධ වෙන්න අපි Global Skills Development Campus. Thank you.